සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකෙන් අරගෙන තවත් අලුත්ම ඊමණි වීඩියෝ එකකට. ඉතින් ඔන්න ඔයාලට අදත් අරගෙන තියෙන සුපිරිම ප්ලැට්ෆෝම් එක සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් ඔන්ලයින් මුදල් උපයන කැමති කට්ටිය ගොඩක් ඉන්නවා මේ වෙනකොට. ඉතින් ඒ වගේ කට්ටිය තමයි ඔන්න අද වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අද හොඳ එකක් තමයි අරගෙන ඇවිල්ලා තින්නේ ඔය කට්ටිය. ඉතින් කැමති කට්ටිය මේකෙත් වැඩ කරන්න යන්න. අද මම ඔයාලට ලයිව් විත්ඩ්‍රෝල් එකකුත් දාලා පෙන්නනවා අද අරගෙන ආව ප්ලැට්ෆෝම් එකේ. ඒ නිසා වීඩියෝ එක දිගටම බලන්න, වීඩියෝ එක ස්කිප් කරන්න එපා. ඔයාලා වීඩියෝ එක දිගටම බලන්න. අද අරගෙන ආවේ 100%ක් සාක්ෂි එක්කම ඔයාලට ලයිව් විත්ඩ්‍රෝල් එකකුත් එක්ක මේ වීඩියෝ එක අරගෙන ආවේ. කැමති කට්ටිය මේකෙත් වැඩ කරගෙන යන්න. ඉතින් මම මේක සම්බන්ධ වීඩියෝස් මගේ කලින් චැනල් එකේ තියෙද්දිත් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔන්න අදත් මේ චැනල් එකේදීත් මේ වීඩියෝ එක අරගෙන ආවා ඔයාලට. ඉතින් කැමති කට්ටිය ඔන්න අදත් වැඩ කරගෙන යන්න පුළුවන් අද අරගෙන ආව එකෙත් ඔයාලට. ඉතින් මේකේ ඔයාලට පොඩි වැඩ ටිකක් කරලා තමයි අර්න් කරගන්න තියෙන්නේ. ඉතින් පොඩි වැඩ කියන්නේ ඔයාලට මේකේ පොඩි ගේම් ප්ලේ කරන්න ඒ වගේ පොඩි වැඩ තමයි කරන්න තියෙන්නේ. ඉතින් දවසට පොඩි වෙලාවක් ඇති හොඳටම. ඉතින් පොඩි වෙලාවක් වැඩ කරලා ඔයාලට පුළුවන් මේකෙන් හොඳ earning එකක් ලබා ගන්න. ඉතින් මම මේකේ වැඩ කරලා earn කරපු මුදල් අද විත්ඩ්‍රෝ කරලත් පෙන්නනවා ඔයාලට. ඒ නිසා වීඩියෝ එක දිගටම බලන්න. ඉතින් ඒ වගේම මේ ටෙලිග්‍රෑම් චැනල් එකටත් ජොයින් වෙන්න ඔයාලා. ඉතින් තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම චැනල් එකත් එක්ක සෙට් වෙලා ඉන්න. ඉතින් අදත් අරගෙන ආවේ ගොඩක් හොඳ එකක්. ඒ නිසා ඔයාලට පුළුවන් අපේ චැනල් එකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. මේ වගේ වීඩියෝස් බලන්න. මේ චැනල් එකේ කතා කරන්නේ e-money content පිළිබඳ. ඒ නිසා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න හැමෝම. අලුත් චැනල් එකක්, පොඩි චැනල් එකක්, ඒ වගේම හොඳ කන්ටෙන්ට් ගෙන චැනල් එකක්. ඔයාලා ඔන්ලයින් වැඩ කරන කට්ටිය ඉන්නවා නම් ඔන්න හොඳ චැනල් එකක් තමයි අපේ චැනල් එක. කැමති කට්ටිය අපේ චැනල් එකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. ඉතින් අද කතා කරන එක පිළිබඳව අපි වීඩියෝ එකේ ඉස්සරහට ගිහින් බලමු. ඉතින් ඒ වගේම ඔයාලට මතක් කරනවා අපේ Telegram channel එකට join වෙන්න කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන link එක. කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන link එකෙන් අපේ Telegram channel එකට join, Telegram channel එකට join වෙලා ඔයාලට පුළුවන් මේ පිළිබඳව තවත් ඩීටේල්ස් දැනගන්න. ඉතින් ආ ඩීටේල්ස් කියන්න ඔයාලට පුළුවන් මේ වගේ ප්ලැට්ෆෝම් පිළිබඳව අපේ Telegram channel එක හරහා ඉස්සරහටත් විස්තර දැනගන්න. ඒ වගේම අපි ගන්න පේමන්ට් වල ප්‍රූෆ් පවා ඔයාලට අපේ Telegram channel එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි ඔන්න අද මේ වීඩියෝ එක අරගෙන ආවේ e-money earning earn කරන්න කැමති කට්ටියට අපේ channel එකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න පුළුවන්. අද අරගෙන ආව එක පිළිබඳව ඔයාලට විස්තර අපේ Telegram channel එකේ දාලා තියෙනවා සියලුම ඩීටේල්ස්. අපේ බ්ලොග් එකට ආවොත් ඔයාලට පුළුවන් මේ පිළිබඳව තවත් ඩීටේල්ස් බලා ගන්න. ඉතින් මේකේ ෆුල් වීඩියෝ එක අද අරගෙන ආව ප්ලැට්ෆෝම් එකේ ෆුල් වීඩියෝ එක ඔයාලට පුළුවන් අපේ බ්ලොග් එකට ජොයින් වෙලා බලන්න. ඒ වගේම පෝස්ට් එකට යයි කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරාම ඔයාලට පුළුවන් ඒකේ බ්ලොග් පෝස්ට් ලින්ක් එක ක්ලික් කරලා සම්පූර්ණ වීඩියෝ එක බලන්න. ඔයාලට පුළුවන් Telegram එකෙනුත් වීඩියෝ එක බලන්න. ඉතින් Telegram එකට වැඩි ලේසි බ්ලොග් එකට ගිහිල්ලා බලුවොත්, YouTube එකේ වගේම තමයි YouTube එකේ තියෙන නීති රීති නිසා අපිට YouTube එකේදී සම්පූර්ණ වීඩියෝ එක දාන්න බෑ. ඒ නිසා තමයි මේ විදිහට කරන්නේ. ඉතින් ඔයා කවුරුත් වැරදියට හිතන්න එපා. ඒ නිසා තමයි මේ විදිහට වීඩියෝස් අරගෙන එන්නේ. වීඩියෝ එකේ මුල් ටික YouTube එකේ තියෙනවා. ඔයාලට පුළුවන් අපේ Telegram එකට ගිහිල්ලා බ්ලොග් එකේ ලින්ක් එක ක්ලික් කරලා සම්පූර්ණ වීඩියෝ එක බලන්න. අද අරගෙන ආව ප්ලැට්ෆෝම් එක සුපිරිම ප්ලැට්ෆෝම් එකක්. ඒ නිසා කැමති කට්ටිය කරගෙන යන්න අනිවාර්යෙන්ම දවසට පොඩි වෙලාවයි ඔයාලට මේක වැඩ කරන්න තියෙන්නේ. සම්පූර්ණ ඩීටේල්ස් තියෙනවා. බ්ලොග් එකට ගිහිල්ලා වීඩියෝ එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ලයිව් විත්ඩ්‍රෝල් එකකුත් කරලා පෙන්නනවා. පේමන්ට් ප්‍රූෆ් අපේ Telegram channel එකේ දානවා. මම මේ වීඩියෝ එකේදී ලයිව් විත්ඩ්‍රෝල් එකකුත් කරලා පෙන්නනවා. ඉතින් අපි බලමු මේක මොකද්ද කියලා. කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එකේ ක්ලික් කරලා යන්න. වීඩියෝ බලන්න සම්පූර්ණයෙන් පේමන්ට් ප්‍රූෆ් එකම තමයි දාලා තියෙන්නේ. ලොකු ගාණක් earn කරන්න බෑ. ඒ වුණාට ඔයාලට පුළුවන් සාමාන්‍ය හොඳ මුදලක් මේකේදී earn කරගන්න. මේකේ පොඩි ගේම් එකක් ප්ලේ කරලා තමයි earn කරන්න තියෙන්නේ. මේකේ ප්ලේ කරන්න තියෙන ගේම් එක පිළිබඳව අපි බලමු සම්පූර්ණ වීඩියෝ එකට ගිහිල්ලා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් බලන්න. බලමු මොකද්ද මේ ප්ලැට්ෆෝම් එක කියලා. වීඩියෝ එක දිගටම ඉන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එක දැන්ම ගිහින් බලමු.